තාත්තේ කවද්ද තාත්තේ ඔය සපත්තු මහන එක නතර කරන්නේ? ගෙවල් ගෙවල් ගාන ගිහලා සපත්තු මහනවා කියලා මගේ යාළුවෝ මට හිනා වෙනවා. කවද්ද ඕක නතර කරන්නේ? ෂික්. මගේ තාත්තා කියන්නත් ලැජ්ජයි මට. මල්ලි කට වහ ගන්න අහල පහල මිනිස්සුන්ට ඇහේ. මේ මනුස්සයාගේ ළමයි වෙලා ඉපදුනේ ගිය ආත්මේ කරුමයකට. ළමයිනේ මොන දේ කළත් මං උඹලගේ තාත්තනේ බං. මං උඹලා වෙනුවෙන් කොච්චර දේවල් කරලා තියෙනවද? කරලා තියෙනවද? අර සංජනගේ තාත්තා උඩ පික්මි දුවන්න වාහනයකුත් අරන් දීලා. අසේලගේ තාත්තා ඌ ලබන මාසේ කොරියා යවනවා. ඔයා කරා නම් කරලා තියෙන්නේ ගෙවල් ගෙවල් ගාන කියලා සපත්තු මහලා අපේ නම කාපු එක විතරයි. තාත්තා කියන්න ලැජ්ජයි මට. මං මාර වාසනාවන්ත තාත්තා කෙනෙක් බං. අම්මත් නැතුව උඹලා මෙච්චර උත්සාහත් කරලා ඔය වගේ කතා අහන්න. මං මාරම වාසනාවන්තයි බං. මට දැන් හිතෙනවා පුතේ උඹලා දෙන්න වෙනුවෙන් කරපු හැම දෙයක්ම දාලා තියෙන්නේ වතුරට කියලා.